Hello everyone, welcome to Saman Yapa YouTube channel. Let's speak in English without any fear. බය නැතුව ඉංග්‍රීසියෙන් කතා කරමු කියලා කියන්නේ. Passive voice වාක්‍ය රටා නැතුව ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්ද බැරිද? ඔයාම තීරණය කරන්නකෝ මේ වීඩියෝ බලලා පුළුවන්ද බැරිද කියලා. ඉතින් වෙනද වගේම සුපුරුදු විදිහටම වීඩියෝව ස්කිප් කරන්නේ නැතුව බලන්න. ඔයාටම උත්තරයක් මේකට හොයාගන්න පුළුවන්. අපි අහනවා කෙනෙකුගෙන් මෙහෙම. ඔයාගේ කාමරය හැමදාම පිරිසිදු කරනවද? ඔයාගේ කාමරය හැමදාම පිරිසිදු කරනවද? Is your room cleaned every day? Is your room cleaned every day? මේක passive voice වාක්‍යයක්. ඕක කොහොමද හැදුනේ? Look at these four forms of the sentence. Your room is cleaned every day. Your room is cleaned every day. ඔයාගේ කාමරය හැමදාම පිරිසිදු කරනවා. Your room isn't cleaned every day. Your room isn't cleaned every day. ඔයාගේ කාමරය හැමදාම පිරිසිදු කරන්නේ නැහැ. ඔන්න ප්‍රශ්නය අහනවා අපි දැන්. Is your room cleaned every day? Is your room cleaned every day? ඔයාගේ කාමරය හැමදාම පිරිසිදු කරනවද? අන්න ඒක තමයි අපි මුලින්ම ඇහුවේ. එහෙනම් four forms නිසා ඊටු ටිකක් බලමු. Isn't your room cleaned every day? Isn't your room cleaned every day? ඔයාගේ කාමරය හැමදාම පිරිසිදු කරන්නේ නැද්ද? දැන් පැහැදිලි නේද මේ වාක්‍ය කියන්නේ passive voice අනිවාර්යෙන් ඕන වෙනවා කියලා. දෙවෙනි කාරණාව තමයි අපි වාක්‍යයක් ඉගෙන ගන්නකොට ඒකේ four forms ඉගෙන ගැනීමේ තියෙන වාසියත් ඔයාට හොඳින් තේරෙනවා ඇති. What's this called in English? What's this called in English? මොකක්ද මේකට කියන්නේ ඉංග්‍රීසියෙන්? ඔයා මොන හරි දෙයක් පෙන්නලා අහනවා මොකක්ද මේකට ඉංග්‍රීසියෙන් කියන්නේ? What's this called in English? What's this called in English? අන්න ඒ වගේ එකකට උත්තර දෙද්දිනුත් අපිට අනිවාර්යෙන් passive voice ඕන වෙනවා. It's called කියලා ඔයා අවශ්‍ය දේ කියන්න. It's called a book in English. Many accidents are caused by careless driving. නොසැලකිලිමත් රියධාවනය මගින් බොහෝ හදිසි අනතුරු ඇති කරනවා. Careless නොසැලකිලිමත් මෙන්න මේකට සමාන යෙදුමක්සේ අපිට ගන්න පුළුවන් reckless. Reckless නොසැලකිලිමත් සැලකිලිමත් careful එහෙමනම් rec කියන එකටත් full කියන suffix එක එකතු කරපුවාම recful වෙනවා RECKFUL recful careful recful සැලකිලිමත් එහෙනම් නොසැලකිලිමත් කියන්නේ අපි කියනවා careless reckless ඉතින් ඔයා reckless කියන වචනයක් දැන් careful වෙනුවට පාවිච්චි කරන්න ඉගෙන ගන්න. How many people were injured in the accident? How many people were injured in the accident? හදිසි අනතුරෙන් කී දෙනෙක් තුවාල ලැබුවද? මිනිස්සු කී දෙනෙකුට තුවාල වුණාද? අපිට මේක කෙටියෙන් කියන්නත් පුළුවන් කී දෙනෙකුට තුවාලද? How many were injured? How many people were injured? අන්න හිම ඔයා කෙටියෙන් පාඩම් කරගත්තත් කමක් නැහැ. හදිසි අනතුරින් in the accident. How many people were injured in the accident? එහෙනම් පේනව නේද passive voice ඕනේ කියලා. How many people were killed in the accident? How many people were killed? කී දෙනෙක් මැරුණාද? ඇත්තට මෙතන ස්වභාවික මරණයක් නෙවෙයිනේ. ඒ නිසා අපි kill කියන වචනේ මෙතෙන්ට පාවිච්චි කිරීම වඩාත් සුදුසුයි. How many people were killed in the accident? accident එකෙන් කී දෙනෙක් මැරුණාද? එතකොට මිනිස්සු කී දෙනෙක් මැරුණාද කියලා බොහොම කෙටියෙන් අහන්නේ කොහමද? How many people were killed? මිනිස්සු කී දෙනෙක් මැරුණාද? How many people were killed in the accident? එහෙමනම් නැවතත් passive voice. How's this word pronounced? How's this word pronounced? මේ වචනේ කොහොමද උච්චාරණය කරන්නේ? How's this word pronounced? Pronunciation කියන උච්චාරණය. එතන pronunciation. හොඳට අකුරුත් බලන්න. Pronunciation. අපි මෙතනදි කියන්නේ මේක how's this word pronounced? මේ වචනේ කොහොමද උච්චාරණය කරන්නේ? How's this word pronounced? මේ වචනේ කොහොමද උච්චාරණය කරන්නේ? අන්න නැවතත් passive voice. When were you born? වැඩි එපා. අපි උපත අහනකොටමත් passive voice තමයි අපිට පාවිච්චි කරන්න වෙන්නේ. When were you born? I was born in. එහෙනම් පිළිතුරු දෙන්නත් ඔයාලට passive voice ඕනේ. දැන් කෙනෙකුට මේ when ඉවත් කරලා මෙහෙම අහන්නත් පුළුවන්. Where were you born? ඔයා කොහෙද ඉපදුනේ? කවද්ද ඉපදුනේ? When were you born? කීයටද ඉපදුනේ? වෙලාව එහෙම අහන්න ගියොත් at what time were you born? At what time were you born? Actually, you must be always creative enough to make sentences like this. Then only you can use the language very effectively. An election is going to be held next year. මැතිවරණයක් පවත්වන්න යන්නේ ලබන අවුරුද්දේ.
එවැනි අදහසක් කොහොමද කියන්නේ? an election මැතිවරණයක් is going to යමක් සිද්ධ වෙන්නයි යන්නේ කියන පැටර්න් එකනේ අපි මේ going to තුලින් ලබා ගන්නෙ. නමුත් මේක කියන්නත් ඕනේ passive voice වලින්. An election is going to be held next year. මෙතනදී අපිට කියන්න බෑ an election is going to hold කියන්න බෑ. හේතුව මේ මැතිවරණය පවත්වන්න යන අය ගැන නෙවෙයි කියන්නේ. රජය මැතිවරණයක් පවත්වන්න යනවා ලබන වසරේ කිව්වා නම් මෙහෙම කියන්න පුළුවන්. The government is going to hold an election කියලා. The government is going to hold an election next year. නමුත් මෙතන කියවෙන්න ඕනේ passive voice වලින්. හේතුව කරන පුජ්‍යලයක් නැහැ. මැතිවරණය කියන වචනෙන් තමයි පටන් ගන්න වෙන්නේ. ඒ නිසා අපිට මෙතෙන් ඕනේ passive voice. An election is going to be held next year. Number 10. Were you hurt? Bicycle පැද ඉද්දී පොඩි දරුවෙක් වැටෙනවා කියලා හිතන්න. අපි ඉක්මනින් දුවගෙන ගිහලා නෙගිට්ටවල අහන්නේ ඔයාට තුවාල වුණාද? Were you hurt? අර බලන්න. දැන් මෙතෙක් කතා කරපු වාක්‍ය 10ටම අපි passive voice පාවිච්චි කළා. දැන් තේරෙනව නේද? ඉංග්‍රීසි හොඳටම කතා කරන්න නම් passive voice නැතුවම බෑ කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපූර්වට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඔයා සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඒ විතරක් නෙවෙයි. මගේ classes වලට ඔයා සම්බන්ධ වෙන්න උනන්දුවක් දක්වන කෙනෙක් නම් අන්න ඒ අය මෙන්න මේකටත් සමන් දෙන්න අමතක කරන්න එපා. එන්න මේ වාගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුල වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඉතාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුල ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවල පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ වටිනා පාඩම් රැසක් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone.